මෙයයිල මේ ශ්‍රී ලංකාවේ පළමිනි රියැලිටි තරු හඳුන්වා දීමේ කාර්යාවලියේ ඒ ඒ පරපුරෙන් පැවතෙන කෙනෙක්. මෙයා මේ සුපර්ස්ටාර්ස් කණ්ඩායමෙන් ඒ ඒ සංචිතයෙන් ඇවිත් කොයි අවුරුද්දද ඉසරු? සීසන් 7 2016 2016 මෑතකදී ඉතින් ඇවිල්ලා නුවරින් ඇවිල්ලා සැහැන්න ෆයිට් එකක් දීලා කොච්චර දුරවද? අවසන් 5 දෙනාට. අහ් අත්පොරොසනද දුන්න මදි නේද? Thank you. අපි යන ගමන් කතා කරමු ප්‍රියමිත මිතුරනි සුරේෂ් මාලියද්ද වාද්‍ය වෘන්දයත් එක්ක අපි ඉසුරු ඔබගේ පළමු ගීතය ගැන මුකුත් කියන්න එපා ගායනා කරන්න අපි ඊට පස්සේ ගැන කතා කරමු ඉසුරු විතානගේ under no